ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලික ඒහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහීති. මේ ඔබ දකින්නේ ගෞතම සම්මා සම්බුද්ධ ශාසනයේ මහා සංඝරත්නය විසින් මේ බුරුම රටේ රාජ්‍ය අනුග්‍රහය සහිතව හයවෙනි ධර්ම සංගායනාව සිද්ධ කරන ලද පුණ්‍ය භූමිය. 85,000 ධර්මස්කන්ධය අවුරුදු 5000ක් කල් පැවතීම සඳහා මහා සංඝරත්නයේ දායක කාරකාදීන්ගේ අනුග්‍රහ මැද ඒ උතුම් ධර්මධර විනයධර ස්වාමීන් වහන්සේලා විසින් හයවන ධර්ම සංගායනාව සිද්ධ කරන ලද පුණ්‍ය භූමියයි. දැක බලා හිත පහදවා ගන්න. සාදු සාදු සාදු.